Hi everyone, welcome back to Ceylon Girl in UK channel. Onnada vayyara mage aluwath ekka high street ekata spring ekata monada aluthen yith thiyene kiyala baanna. Ithin man aawada mage aluwa baanna. Ithin ingalange high street ekey thamai evidinne yanne. Ithin api issalam aave H&M. Ithin H&M eke lassana white tops wage ekak evith thibba spring ekata harima lassanai. E wage menne me wage me pink shade ekey yana ගොඩක් items දාලා තිබ්බා මේ උගන්නේ පේනවා ති මේ වගේ dark shade මං හිතන විදිහට මේ කලර් එක මේ spring එකේදී trend වෙන කලර් එකක්. එහෙම වුණාම තමයි ඒගොල්ලෝ ඒ වගේ same shade යන items ගොඩක් display කරන්නේ shop එකේ. ඉතින් මම ඩොරින්ුයි හිතුවා ඩොරින් කියන්නේ මගේ යාළුවාගේ නම දන්නේ නැති අයට කියන්නේ. ඉතින් හිතුවා මොනවද තව ඇවිත් තියෙන linen cotton items එහෙම කියලා බලන්න. I think Dorinu Thari Kamati Mendame Wagi linen shirts on the inner. I think make a harimalasana, Matamaka dekam, Godak, Magi, Hita Gio, Mandami, Kolaikatina either. A neckline negate among Harima Kamati, Frileka candy, Mathin, a normal Kolaikati, make it a vada, Mata Arakatamai, Kamati, make a matamatagajet around 20 pounds Wagatamai, when anything make up among Anivari Maganwa next time. ඊළඟටපියාවේ accessories බලන්න. ඉතින් spring සමයකදී මෙන්න මේ වගේ colorful rings එනවා. ගොඩාක් items එනවා. H&M එතකොට Primark එතකොට accessorize monsoon ඒ වගේ කියන තැන් වලට. තව එකක් තියෙනවා මට නම් මතක නැහැ. ඒකෙත් හරිම ලස්සන items තියෙනවා. ඉතින් මේකේ ගොඩක් එන්නේ silver and gold color තමයි accessories හදන්නේ. ඊළඟටපියාවේ තවත් අපි යන්න කැමති තැනකට beauty base. Beauty base එක මම මේ high street එකෙත් දැකලා තිනවා තව west field එකෙත් මම දැකලා තිනවා ඉතින් මේකෙට ගියොත් එහෙම අඩුවෙන් මේකප් ගන්න පුළුවන් normal brands ඒ වගේම මේ well known brands උත් තිනවා ඒ වගේම මේ වගේ designer perfumes ලොකු selection එකක් තිනවා ඉතින් ගිහම බලලා select කරලා ගන්න පුළුවන් මේ offers ගොඩක් display කරනවා එතකොට තව මොනවාද මේ මොනවාද කියන්නේ sets Lotion nikai perfume nikai and neva ki deal sutyanama. The mayo grand penny YSL, YSL QM Goraka dano. Eating Dorinta Thornona, a gunner, eating yat the passe gun noniki passe gun, salary humbunama gunner. Then product check a la balanoniki. Ungolo e deke black copium, eating eka tama trend in a perfume maker. Eating api product check a la belua, me strip salt dala, me kohomada, suan the kiela. ඉතින් සමහර ඒවා නම් හරිම සිමිල සුවඳවල් තිබ්බේ YSL එකේ එකක් තිබ්බා ටිකක් strong මට නම් ටිකක් strong මට ඉතින් migraine තියෙනවා ඉතින් migraine තියෙනවා බලලා ගන්න ඕනි perfume ගන්නකොට කොච්චර popular වුණත් තමන්ට strong වැඩි නම් ගන්න එපා migraine තියෙන අය ඒක use කරන්න බෑ මම ඒක experience කරලා තියෙන නිසා ඉතින් සල්ලිත් අපරාදේ එතකොට ඒ නිසා හැමතිස්සෙම mild fragrance තමයි අපි ගන්න ඕනි කොච්චර design perfume එක popular වුණත් මේ තියෙන්නේ gents පැත්තේ තියෙන perfume ඉතින් ඔක්කොම මට පෙන්වන්න අද වෙලා නැහැ ඉතින් මේ තියෙන්නේ Versace brand එකේ එන perfume ඉතින් boys and girls ලා ඔක්කොටම මේ beauty base එකක් දැක්කොත් ගිහිල්ලා අන්න ඔයගලන්ට මෙහි ඉන්න අයට බලන්න පුළුවන් ඊළඟට මං ගියා මට birthdays වගේක් එනවා මාර්ච් වල ඉතින් cards බලන්න ගියා ඉතින් cards ගන්නවා නම් greeting cards මේ ගොඩක්ම famous Clinton's and card factory. I think Clinton's එකක් මේ high street එකේ නැහැ. අපි ගියා card factory. Card factory එකේ cards හරිම affordable. හැබැයි ඉස්සර නම් ගොඩාක් cards තිබ්බේ 99p වලට. ඒ වුණාට දැන් හැමදේම මෙහෙත් වැඩි වෙලා තියෙනවා. ඒ නිසා ඒවා 99p ව තියෙනවා. ඒනට ඉස්සරට වඩා අඩුයි. I think normally දැන් card එකක් වෙන්නේ මම මේ card එකේ පෙන්නනවා මං හිතන්නේ පිටිපස්ස පොඩ්ඩක් බලන්නකෝ. මේ තියෙන්නේ 1 pound 29 වගේ ඉඳලා තමයි තියෙන්නේ ගොඩක් ඒවා. සමහර ඒවා තියෙනවා 99p. ඉතින් ඕනම occasion එකකට ගැලපෙන cards තියෙනවා card factory එකේ ගිහිල්ලා ගන්න පුළුවන්. ලස්සන cards තියෙනවා ලස්සන wordings එක. ඉතින් ඒ නිසා අන්න මෙහි ඉන්න අයට මොනහරි occasion එකකට greeting card එකක් ඕන නම් ඕනම high street එක මම දන්න විදිහට card factory එකක් නම් අනිවාර්යයෙන්ම තියෙනවා. ඉතින් මේකට ගියාම gift bags එතකොට greeting cards එතකොට තව චූටි gifts birthday gifts notebooks ඒ වගේ දේවල් මේකෙන් ගන්න පුළුවන්. ඊළඟට අපි ගියේ කවුරුත් දන්න Primark. ඉතින් spring එකට මෙන්න මේ shorts ඇවිත් තිනා මට මේවා දැක්කම නම් ඒවලෙම ගන්න හිතුණා. යුනට අද ගන්න නෙමෙයි ආයි මං කිව්වනේ අද මං ආයි joggers ගන්න ගෙදරට අඳින්න. ඉතින් මේක පස්සේ list එකට දා ගන්නවා. තියෙනවා බොරුවට අරගෙන වැඩකුත් නැහැ. ඒ නිසා ෂෝට් එකක් නම් එමුණාට ඕනේ. ෂෝට්ස් වැඩි වෙන්නේ නැහැ. ගෙදෙට්ට අඳින්න පුළුවන් නේ. ඉතින් මෙතන තියෙනවා රිඩක්ෂන්ස්. ඔන්න ඊළඟ ඔටම් වින්ට් එකට අරන් තියාගන්න පුළුවන්.
මේ රිඩක්ෂන්ස් වලින් කැමති අයට. මේ තියෙන ජොගර්ස් අපි බලන්න ගියා. ඉතින් මම ගත්ත මෙන්න මේක. මේ කලර් එක මම හරි කැමතියි. ඩෝරින් ඉතින් මට හෙල්ප් කරනවා අල්ලගෙන. Thank you. ඒකයි මෙන්න මේක තමයි මම ගත්තේ. ඉතින් මේ ජොගර් එකක් උනේ 7 pounds. ඉතින් මේක ගෙදරට විතරක් නෙමෙයි මට නම් වෝක් එකකට යනකොටත් අඳින්න පුළුවන්. සුපර් මාකට් එකකට හදිස්සිය යනවා නම් ඒ අඳින්නත් පුළුවන්. එච්චරට හොඳ ක්වොලිටි අනිතක soft material spring එකේ ගොඩාක් තික්කේ වඳින්න අමාරුයි. ඊට පස්සේ අපි ගියා handbags බලන්න. මේ බලන්න ලස්සන handbags. මම H&M එකෙත් කිව්වනේ මෙන්න මේ කලර් එක trend වෙනවා කියලා මේ season එකේදී. මේකෙත් දාලා තිබ්බා ඒ කලර් එක. ඒකට උඩින් බලනකො ලස්සනයි මේ heart shape handbags black and white. ඒක මට මතක ඉදිරිය එකක් උනේ 9 pounds. ඉතින් ප්‍රයිමාක් එකට ගියොත් උංගන්ට ලස්සන handbags ගන්න පුළුවන් මෙහි ඉන්න අයට affordable price එකට. ඒ වගේම quality එකත් හරිම හොඳයි. අනේ මේ බෑග් එකට මං හරිම ආසයි, හරිම cute. මං එකක් නම් ගන්න ඕනි ඊළඟ පාර. මේ කලර් එකට නම් මම එච්චර කැමති නෑ, trend වෙනව නෑ, ටික ටික too bright. ඊළඟට මං ගත්ත මෙන්න මේ tote bag, bucket bag, මෙන්න මේ ස්ටයිල් එකේ බෑග් එක. මේකේ තියෙන දෙපැත්තෙම deep pockets දෙකක්, කොන තරම් දේවල් දාන්න පුළුවන්. ඒතට ඇතුළෙත් හොඳට ඉඩ තියෙනවා. ඉතින් මං ගත්තේ බෑග් එක spring එකට. මේ තියෙන්නේ jewelry, එතකොට තමයිද cotton wool, ඒ වගේ දේවල්, lipstick, ඒ වගේ දේවල් organize කරගන්න පුළුවන් දේවල්. ඉතින් මෙතන මෙන්න මෙතන තියෙන drawers දෙක, ලොකු drawers දෙකක්. ඉතින් මේ දෙකම වෙන්නේ 12 pounds. එතකොට තවත් තියෙනවා මේ එක එක විදිහේ drawers. එතන මේ තියෙන lipstick organize එකක්. එතකොට ඒකේ තව දාන්න පුළුවන් අපේ makeup brushes, ඒ වගේ දේවල්. ඒකට උඩින් පේන්නේ අපේ head massage කරන්න පුළුවන් එකක්. ඉතින් ප්‍රයිමාක් එකේ දේවලුත් හැබැයි ඉස්සරට වඩා දැන් expensive. ඊළඟට අපි ගියා PJ බලන්න. ස්ප්‍රින් එකට ඇවිත් තියෙන ලස්සන PJ ස්ප්‍රින් සම දෙකටම මේකේ මැටීරියල් එකත් හරිම soft, හරිම soft. ඉතින් ඔන්න මෙන්න මේ ෂෝට් එක එකක් වෙන්නේ 4 pounds. එතකොට ඒකේ ටොප් එක වෙන්නේ 4 pounds. එතකොට දෙකටම යන්නේ 8 pounds. හරිම soft මේ මැටීරියල්. ඒ වගේම කලර්ස් උත් ඇස් වලට එහෙම මම හරිම කැමති. මේකකුත් මම ගන්න ඕනේ. ඉතින් පිජාමත් වැඩි වෙන්නේ නැහැ. මේ ප්‍රයිමාක් එක අනිත් එක පිජාමත් හරිම හොඳයි, හොඳ ක්වලිටි. ගොඩාක් අය මේ ප්‍රයිමාක් එකෙන් පිජාමස් ගන්නවා. මේ මෙන්න මේකත් බලන්නකෝ. මේක සැටින් වලින් කරලා තියෙන පිජාම එක, බොටම් එක. ඩෝරින්ට නම් ඒක කැමති වුණා. එනට ඒ සයිස් එක යට මදි. මෙතන තියෙනවා ඒ සේම් මැටීරියල් නයිට් ඩ්‍රෙස්. ඉතින් හරිම ලස්සනයි. ඔන්න දැන් ඉතින් අපි ප්‍රයිමාක් එකෙන් එළියට යන්න හදනකොට මේ තවත් කියුට් හෑන්ඩ් බෑග්ස් වගේ දැක්ක. මේ කලර් එක හරිම ලස්සනයි, නිකන් බ්ලෂ් ග්‍රීන් වගේ, නිකන් හරිම ලස්සන කලර් එකක්. සේම් කලර් දිනවා, සේම් ඩිසයින්, සෝරි වෙනම ඩිසයින් එකක හෑන්ඩ් බෑග් එක. මේක මට මතු ඉදිරුනේ 11 pounds. ඒතකොට මං කලින් ගත්ත හෑන්ඩ් බෑග් එකක් පෙන්නේ මං ගත්ත කියලා ඒකත් 11 pounds උනේ. ඉතින් හරිම ලස්සනයි මේ හෑන්ඩ් බෑග්ස් උත්. පස්සේ බලමු කියලා අපි ආවා. මගේ ලංකාවේ ඇයිට එහෙමත් ඉන්නව යවන්න මගේ ෆැමිලි කියය. ඒ නිසා බලමු පස්සේ ඇවිල්ලා. හරිම ලස්සනයි මේ ඩිස්ප්ලේ කරලා තියෙනවා මේ ඩමීස්ට දාලා. ඊළඟට මම දැක්ක තව එකක් දෙන්න කොෆි කලර් වගේ තව හෑන්ඩ් බෑග් එකක්. මේකත් හරිම කියුට්. මේ ඔක්කොම හරිම ලස්සනයි, හරි එලිගන්ට් ලුක් එකක් තිබ්බා. ඉතින් අපි ෂොපින් කරලා ඇඳුම් බලලා හෑන්ඩ් බෑග්ස් බලලා ආවා ස්මූති බොන්න. ස්මූති බීලි වෙලා අපි දෙන්න ඔන්න ඩොරින්ගේ ගෙදර යනවා අපහු. ඉතින් දැන් ගොඩක් සීතලලා මං ඉන්නස හැට් එක දාගත්ත අපේ ඇඟිලි ත්‍රි දෙන්න ගත්ත සීතල වැඩිකමට. අපි ග්ලව්ස් කිනාවේ නැහැ. ඉතින් එහෙනම් අදට මේ බ්ලොග් එක ඉවර කරන මේක පොඩි බ්ලොග් එකක්. ඊළඟකින් හම්බෙමු. බයි.